සුබ දවසක්. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද 3D text animation එකක් CSS වලින් සහ HTML වලින් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම මගේ Visual Studio Code එකේ අලුත් ෆෝල්ඩර් එකක් හදාගෙන index.html එක සහ style.css එක හදාගන්නවා. ඊගවට මම HTML පැත්තේ ටයිටල් එක දාගන්නවා. ටයිටල් එක දාගත්තට පස්සේ මම අලුතෙන් div එකක් හදාගන්නවා body එක ඇතුලේ. div එකක් හදාගෙන ඒකට මම class එකක් දානවා letters කියලා. letters කියලා class එකක් දාලා මම මට ඕන text එක දාගන්න span ටිකක් හදාගන්නවා. මේ ස්පෑන් වල තමයි මම මේ ටෙක්ස්ට් එක දාගන්නේ. ටෙක්ස්ට් එක විදිහට channel එකේ නම දානවා. මේ විදිහට මම ටෙක්ස්ට් එක දාගන්නවා. හරි. තව ටෙක්ස්ට් එකක් දාගන්නවා. හරි, තවත් ටෙක්ස්ට් එකක් දාගන්නවා. මේ විදිහට තමයි දැනට view වෙන්නේ මේක. ඊළඟට මම CSS පැත්තට යනවා. CSS පැත්තේ මුලින්ම මම body එක ගන්නවා. body එකේ style ටික දාගන්නවා මුලින්ම. font family එක add කරගන්නවා. හරි. font weight එක bold කියලා දෙනවා. ඊළඟට background color එක මම මේ color එක දෙනවා. display flex කරනවා. ඊළඟට මම body එක center කරගන්නවා. flex direction එක column දීලා height එක දෙනවා. justify content එක center දෙනවා. align item center දෙනවා. CSS ෆයිල් එක ලින්ක් කරගන්නවා. හරි, දැන් ටෙක්ස්ට් එක සෙන්ටර් වෙලා තියෙන්නේ. ඊළඟට මම හදාගත්තු letters කියන class එක ගන්නවා. මේ class එකේ style ටික දාමු දැන්. color එකක් දානවා මුලින්ම. font size එකක් add කරනවා. හරි, letters වල span එක ගන්නවා. මේක ඇතුලේ දානවා font size එක. ඊළඟට මම animation එක හදාගන්න animation name එකක් දෙනවා. move animation කියලා. හරි, ඊළඟට අපි බලමු දැන් මේකේ animation එක හැදෙන්නේ කොයි විදිහටද කියලා. මම මෙතන මේ විදිහට view වෙනවා. හරි,
ඊළඟට මම ඇනිමේෂන් එක හදා ගන්නවා. add keyframe move animation කියලා දාලා ගන්නවා. හරි. හරි ඉතින් මේ විදිහට තමයි මේකේ ඇනිමේෂන් එක හදා ගන්න ඕනේ.